COVID virüsü asadine visidu u tavat marana tispahak iye var tauna. Adala marana pereda dina sidu etibabay Saukhya Seva Adhyaksha General varaya tahurukale. Miyagiye putkalin atarata kantavan daha hatakha pirmi putkalin daha atakta etulat. Eyanu merita samasta COVID marana sankhyavu daha tundahas tun sitis ekadakwa ihilagoste binaba. COVID virüsü asadine u navrogin hatsi visidinuku iye tahuruna. Eyanu merita samasta COVID rogiinge sankhyava satahan vanne 526383ක් ලෙසයි. පවතින තත්ත්වය හමුවේ නිසි සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය නොකළහොත් යලිත් ඩෙල්ටා ප්‍රභේදය රට තුළ පැතිරිය හැකි බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා ප්‍රකාශ කළා. අපේ පාලන කටයුතු වල ප්‍රතිඵලයක් හැටියට අපි බලාපොරොත්තු වන සංඛ්‍යාවකට ලෙඩ වැඩි වුණේ නැහැ. නමුත් දිනපතා රෝගීන් 5000ක් පමණ වාර්තා වෙන ප්‍රමාණයටත් මේක නැග්ගා. ඒ වෙලාවේ අපි සංචරණ සීමා සහ අනිකුත් දේවල් ක්‍රියාත්මක කිරීම හරහා ආයෙත් මේක අඩු තත්යකට ගෙනාවා. දැන් ආයෙත් අපි දන්නවා මේ මොහොත වෙන විට අපි මතක තබා ගත යුතු දෙයක් තමයි මේ අඩු කරගෙන තියෙන්නේ අපේ රටේ ඩෙල්ටා ප්‍රභේදය කියන එක. ඒ කියන්නේ දැනට අපේ රටේ තියෙන වෛරස් වලින් 99%ක්ම වාගේ ඩෙල්ටා ප්‍රභේදය. එතකොට අපි ඩෙල්ටා ප්‍රභේදය වෙනස් වෙලත් නැත්නම් අපි වෙනස් වෙලත් නැත්නම් අනිවාර්යයෙන්ම අපි ආයෙත් මේක පැතිරෙන්නට ඉඩ දුන්නොත් ආයෙ අලුත් ප්‍රභේදෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඩෙල්ටා ප්‍රභේදයම උනත් නැවත නැගලා ආපහු යන්න පුළුවන්. ඒක බොහෝ රටවල් වල සිද්ධ වුණා. පහුගිය කාල සීමාව තුළ ඩෙල්ටා ප්‍රභේදයෙන් පළමුන් රැල්ලක් ඇති වෙච්ච රටවල් ගණන පසුව දෙවන මතාවට ඩෙල්ටා ප්‍රභේදයෙන්ම රැලි ඇති වුණා. ඒකට හේතුව තමයි අත්‍යවශ්‍ය හේතු මත සමාජ සහ ආර්ථික ක්‍රියාකාරකම් වලට ඉඩ දුන්නාම ඒකෙදි රෝගය පැතිරෙන්නට ඉඩ දෙන පරිදි හැසිරීම් රටාවල් තුලින් තමයි මේක වැඩි වුණේ. කොවිඩ් රෝගීන් අපිට සම්පූර්ණයෙන් නිදහස් වෙන්න තව අපි දන්නේ දශක ගණනාවක් යන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපි මේකෙන් ආරක්ෂා වෙන්න නම් සෞඛ්‍ය පුරුදු පිළිපැදීමයි වැදගත් වෙන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.